කියන්න. ලෝකෙම මිනිස්සු එක්කම වෙන්න ඕනේ. ඔබ වහන්සේගේ වචනයෙන් ඒ සියල්ලක්ම සිද්ධ වෙනවා. අනිවාර්යයෙන් සිද්ධ වෙනවා. සාධු සාධු භාග්‍යවතුන් වහන්සේට මේ මල් පූජා වේවා. සාධු සාධු සාධු. කවුරු මොනා කිව්වත් මොන කතන්දර කිව්වත් මේ හැම එකක්ම කරන්නේ මේ කිසිම හාමුදුරු කෙනෙක්ගේ පුද්ගලිකත්වයටවත් මගේවත් මේ දායකත්වයන්ගේ ඇත්තන්ගේ පුද්ගලික අරමුණු වලට නෙමෙයි. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් අද ඉඳී අපි හෙට මැරෙයි. අවුරුදු 5000ක් කල් මේ මහා සෑවල් තියෙයි, ඉදිවෙයි, වැඳුම් පිදුම් කරයි. සම්බුද්ධ ශාසනයත් ලංකාවේ සියලු දෙනාම දිනින් දින යහපත් ඇත්තෝ වෙත්වා, චිරත් කල් සම්බුදු සසුන බබලත්වා. සාධු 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 සාධු.